අපි අද යමු ලුණුමිරිසට. හායි, අපි වැන්ඩ ට්වින්ස්. අද අපි ගියේ ගාල්ලේ තියෙන තවත් රසම රස තැනකට. මේ තමයි ගාල්ලේ තියෙන ලොකුම රයිස් ඇන්ඩ් කරි බුෆේ එක. මෙතන ව්‍යංජන ජාති 30කටත් වඩා තියෙනවා. කිසිම රසකාරකයක් වර්ණකයක් නැතුව අලුත්ම ගුණාත්මක දේවල් වලින් තමයි මේ ව්‍යංජන ජාති හදලා තියෙන්නේ. මෙතනින් ව්‍යංජන වර්ග හතරකුයි මීට් අයිටම් වලින් එකකුයි අපිට තෝරගන්න පුළුවන්. ඊට අමතරව අපි තෝරගන්න ව්‍යංජන වලට අමතර ගාණක් එකතු වෙනවා. ඉතින් අපි මේ ගන්න පෝෂන් එකට ලුණු මිරිස්, පපඩම්, සම්බෝල අපිට නොමිලේම හම්බෙනවා. මේ ට්‍රැඩිෂනල් මෙනු එකට අමතරව මෙතන සෙට් මෙනු එකකුත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ලම්ප් රයිස්, නාසි ගුරාන්, ටවල් රයිස්, කොත්තු කොල්ල වගේ දේවලුත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. 11 ඉඳන් රෑ 11 වෙනකම් මෙතන ඕපන්. ඊටත් අමතරව ඔයාලට මෙතනින් සී ෆුඩ් ප්ලැටර්, ෂවර්මා, සබ්මැරීන්, බර්ගර්ස් ගන්නත් පුළුවන්. මෙතන ඉන්ටීරියර් එකත් හරිම ලස්සනයි. ගාල්ලේ විතරක් නෙමෙයි, මෙයාලගේ බ්‍රාන්චස් බොරලැස්ගමුවේ බත්තරමුල්ලේත් තියෙනවා. ඒ වගේම ඔයාලගේ බර්ත්ඩේස්, ඇනිවර්සරි මෙතන සෙලිබ්‍රේට් කරන්නත් පුළුවන්. එහෙනම් බලමු අපේ කෑම එක මොන වගේද කියලා. මේ තියෙන්නේ අපි ගමේ රසට කාපු කෑම එක. නෙළුම් කොළ එක දාලා හරි ලස්සනට අපිට මේ කෑම එක පිළිගැන්නුවා. කෑම එකේ නම් තිබුණේ පුදුම රසක්. නෙළුම් කොළ එක දාලා දෙන නිසා මේ කෑම එකේ ගැමි ගතියත් එක්ක මේකේ රස තව තවත් වැඩි වුණා. එතනින් ඩෙසර්ට් වලට fruit salad, fruit juice, milk shake වගේ දේවලුත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට Uber PickMe හරහා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ තැන තියෙන්නේ කරාපිටිය ඉඳන් ලබුදුවට යද්දි මීටර් 300ක් විතර දුරින්. එහෙනම් මේ වගේ තව රසම රස වීඩියෝ එකකින් හම්බ වෙනකන් අපේ Facebook, TikTok page එක ෆලෝ කරලා YouTube channel එක subscribe කරන්න..